ආවා ආවා මේ එකෙක්වත් මට සීට් එක මගේ වයස ගැන හිතලවත් සීට් එකක් දුන්නේ නෑනේ. මේ දැන් කාලේ ඉන්න පොඩි උන් නම් මෙලෝ ඒ ඔය මොකද කරන්නේ? ඇයි මොකක්ද අවුල? සිගරට් බොනවා නේද? කාලා කන්නේ 70. යකෝ ඔබ ඔය විනාශ කරගන්නේ තොපිගේ ජීවිතේ. බලපන් තොපි හැටි සිගරට් බීලා බීලා කෙට්ටු වෙලා මහත් වෙලා මොන මගුලක්ද කරන්නේ? සිගරට් බොන අවුරුදු 18 වැඩි උන් තමයි සිගරට් බොන්නේ. බලපන් උඹලා රැවුලක්වත් තියෙනවද නෑ මේ බෝල ගෙඩියක් වගේ. යකෝ සිගරට් බොනවා කියන්නේ ලෙඩක්. උඹලා කසාද බැන්දන් පස්සේ උඹලට මෙහෙම මෙහෙම වෙන්නෙත් නැති වෙනවා. ඒතර බලපන් සිගරට් එක තමුසෙලා බොනවා. තමුසෙලා බිව්වට වැඩ නෑ 20යි තමුසෙලාට යන්නේ. අනිත් 80 මේ හග ඉන්න අපිටයි යන්නේ. උඹලා නිකන් බීලා අපි ලෙඩ වෙන්නේ. යකෝ අපි තාම සිගරට් අරක බොන්නේ නැති හින්දා අවුරුදු 65 වෙලත් මෙහෙම කොල්ලෝ වගේ ඉන්නේ. දැන්වත් ඕක නවත්තපන් සිගරට් වලට කිරි මැට්ටයක් බීපන්. ඔව් මාමේ අපිට තේරුණා. අපි නවත්තන්න. හොඳ පුතාලා මං දැනගත්තා මං කියන දේ අහයි කියලා. මේ මම මේක බොන්නකෝ. ඇයි ඒ? ඇයි ඒ කියන්නේ? ඇයි මාමනේ කිව්වේ? මාමට 80ක් එනවා අපිට 20යි කියලා නේ කිව්වේ. අපි සල්ලි දීලා අරන් ඉවරලා 20ක් ගන්න ඕනේ නෑනේ මාමේ. මාමා බීලා අපිට පිවින්න. ඈ? ඈ? Se acabó.